දෙකකටත් වඩා වැඩි කාලයක් ගත වුණා අපි ඔබ මෙහෙම හමු වෙන අවස්ථාව නැති වෙලා. ඉතින් ඒක අපිට විතරක් වෙච්ච දෙයක් නෙමෙයිනේ. මුළු ලෝකේ පුරාම හැමදෙනාම ඒ අභියෝගයට මුහුණ දුන්නා. ඒ නිසා තමයි අපි වේදිකාවේ අපිටත් ප්‍රේක්ෂකාගාරයේ ඔබවත් නිදුක් නිරෝගීව රැක දෙන්න කියලා ඊශ්වරයන්ගෙන් ඉල්ලා සිටියේ. ඉතින් අපි තීරණය කළා මානසික ආතතිය වින්දනීය උත්තේජනයකින් වෙනස් කරන්න. ඒ කරන උත්සාහය නිසා තමයි රංග මඩලින් ගී හඬක් මෙලෙස සංවිධානය වෙන්නේ. වැඩි කතාබහට යන්නේ නැතුව අපි අපේ වැඩේට බහිමු. අපි මුලින්ම පටන් ගත් මේ රාමායන නාට්‍යය. दे दू पियानो चापे तव मनो नैमी बंदा मा दे दू पियानो वयसा सफीरी मम රාමයට අනුව දසරත රජුලුවන්ගේ පුතා තමයි රාමා. රාමා කියන්නේ විෂ්ණුගේ අවතාරයක් කියලා තමයි ඉතිහාසෙ කියවෙන්නේ. රාමයි ලක්ෂ්මණුයි ඇවිදගෙන යනකොට මේ පද්මාවති දකින්න රාමට අර අපි කියන්නේ පොඩි එහෙම එකක් ඇති වෙලා සිතක් පහළ වෙනවා. බලමු රාමට පහළ වෙච්ච හිත මොකක්ද. प्रिया मन मत मागे दकला उन माधवे विहरदे प्रिया मन मत मागे दकला उन माधवे विहरदे सन सापन में माव कलनेर तीन सार रन लंदे सन सापन में माव कलनेर तीन सार रन लंदे प्रिया मन मति मागे देखला उन्माद वे विहर दे सिप गंत तिगे मुन देनवाना ओम पिन्नत वे සිප ගන්ත තිගේ මුණ දෙනවා නම් ඕම පින්නක් නේ මාගේ මනාපේ ප්‍රසින්දේ මං කීවේ විලන්දේ මාගේ මනාපේ ප්‍රසින්දේ මං කීවේ විලන්දේ උන්මාද වෙන්න සිත මූණ බලා වාසනා උන්මාද වෙන්න සිත මූණ බලා වාසනා අහුපාවා මනිත මේමා පත්මේ කිපේන මූණ සොඳ මූණ දිලි සඳ කිසර කාලේ මේ කාලේ පත්මේ කිපේන මූණ සොඳ මූණ දිලි සඳ කිසර කාලේ මේ කාලේ අත්පාද වාතු කළ සීමිතා ලස්සනයි
අත්පාද වාට්ටු කළ සේම ඉතා ලස්සනයි නිතරෝ පේකේ රනින් සෑදු පත් මේකි පේන මෝනා සොඳ මෝනා දිලි සඳකි සරත් කාලේ මේ කාලේ ධර්ම පුල්ලි පේලි සැදි නිත්‍ර මාගේ පීති වේවි චර්ම පුල්ලි පෙලි සැදි නිත්‍ර මාගේ පීති වේවි රැගෙන උකේ හමරන්වන් සාදනු මට හැත්තේ ස්වාමි සිත ආශාවේ දෝමාගේ වෛරන් ලසන මුබයා දුටුවාද ස්වාමි මගේ ස්වාමි දුටුවාද ස්වාමි මගේ ස්වාමි ලසන මුබයා ලසන මුබයා සීත සීමාවෙන් පයින්වා රාවණා දඬුමොරණෙන් ඇවිල්ලා සීතාව පන්න ගන්නවා සීතාව අරන් යනවා රාවණාගේ භවනට මේ අතරේ රාම හොයනවා හැමතැනම සීතාව බොහොම දුකින් හොයනවා සීතාව අපි රාම කෙනෙක් ගෙනාවා මෙතෙන්ට අලුතෙන්ම රාම රාම දුක් වෙන හැටි ගුණසේන කියන විදිය බලමු සීතාමා फिर जाने ओहदो ने कला बोही सोता दे तेरा වර යවි දිසක ඇයවනු දැක මුදේ වර යවි දිසක ඇයවනු දැක මුදේ මෙහි මෙරියව වේදන තවන කලේ මෙරි ඊට පස් වෙන්නේ රාම සීතාව හොයන හනුමා කියන චරිතය හැමෝම දන්නවා හනුමා රාමට එකතු වෙලා හනුමයි රාමයි ලක්ෂ්මණයි සෙනඟ පිරිවරාගෙන මූද දෙබා කරගෙන එනවා රාවණා අඹ දඹ නාරං තෙසෙල් දෙල් පනා ආමේ වනාසපා ලබනෙම් අඹ දඹ නාරං තෙසෙල් දෙල් පනා තකාමේ වනාසපා ලබනෙම් ගංගාවේ ඕලු ඇත්තේ වායේ කැම නැත්තේ ඇත්ත පුෂ්ප අත්තේ අත්තේ ඒවා පිපේ ගංගාවේ ඕලු ඇත්තේ වායේ කැම නැත්තේ ඇත්තේ පුෂ්ප අත්තේ අත්තේ ඒවා පිපේ අප දඹ නාරං කෙසෙල් දෙල් පනා කකාමේ පනා සපා ලබනේ පක්ෂීනාදේ රැත්තසේවි හීන් හඬම දෙත්නයි පක්ෂීනාදේ රැත්තසේවි හීන් හඬම දෙත්නයි මල්ලිකාවල් බොහෝ තිබ
දෙන්නා මල්ලිකාවල් බෝති වෙන්නා විශාල මේ වනේ මම් ප්‍රවේසම් බොහොම වෙලා ඉන්නෙම් ප්‍රවේසම් බොහොම වෙලා ඉන්නෙම් කොහොම වෙතත් අපේ වේදිකා නාට්‍ය ඉතිහාසය දිහා බැලුවා මේ ගැන කතා කරනකොට අපි ඔබ සැම නතර වෙන තැනක් තියෙනවා ඒ තමයි අපේ වේදිකා නාට්‍ය ඉතිහාසයේ මුදුන් මල්පෙඩ බඳු වූ මහාචාර්ය සරච්චන්ද්‍රයන්ගේ මනමේ නාට්‍ය දැන් ඔන්න මනමේ නාට්‍යයේ පළවෙනි දර්ශනය ප්‍රේක්ෂකයන් රසිකයන් ඉදිරියේ තිරය විවරණ කොට ඔවුන්ට මුලින්ම පේන රුව ඔහු ඉතින් මේ ගැන සරච්චන්ද්‍රයන් කොතරම් සතුටු වුණාද කියනවා නම් යම් මොහොතක ඔහු මේ අවස්ථාව මතක් කළා කියනවා සිදු වූයේ ආශ්චර්යයකි කියලා. ඒ ඔහු කතා කළේ වෙන කවුරුත් ගැන නෙමෙයි අද අප ඔබ ඉදිරියේ ඉන්න ශාමන් ජයසිංහයන් ගැන. සකල දක්ම සුරනර මස්තකයේ සදු ශ්‍රී භූෂිත පාතබල් අකිල මෝහ තිබිරය දුරලවෙන් මුළු ලොවේ දෙසු සත්තර් මය විපුල අපිත් එක්ක ඉන්නකොට කෙනෙක් මට කිව්ව නුවන් ජනවාරි මාසේ we have to do something for shaman කියලා. shaman අංකල වෙනුවෙන් යම් දෙයක් කරන්න කියලා කෙනෙක් කිව්වා. ඉතින් ඒ පුද්ගලයාට විවේක ගන්න සිද්ධ වුණා මාස කිහිපයක්. නමුත් ඔහු දැන් ඉන්නේ ඇවිල්ලා. ඉතින් මට හිතුණා මේ අවස්ථාව මතක් කරන්ඩ මේ වටපිටාව මතක් කරන්න ඔබට පුංචි සිහිවටනයක් දෙන්න. මේක දෙන්න ඕන හොඳම පුද්ගලයා තමයි මේක කරන්ඩ හිතේ තිබුණු ඒ පුද්ගලයා. හරි. සමාවට ඔහු කරා නම් ඊට වඩා හොඳ අඳුර කරන්න ඉඩ තියෙනවා. අපි ආරාධනා කරමු බන්දු දිසානායක මහත්මයාට මෙන්න මේ පුංචි සිහිවටනය ශාමන් ජයස් අපි මේ අපි දින සාපාරිය පුරා විඳින මේ අපි ධාර්මික සංස්කෘතික අපිට හඳුන්වා දුන්න මේ පරෝගාමී ගෞරව කිරීම ඒ වාගත අභිවාදනය කිරීම අපේ එක මණ්ඩධර්මය වලකා ගත නොහැකිය ඔහු ලුහුබැද යාමෙන් නැත පල ශුභා කරවා ගන්ත ඒලඳ සෑය පිතහු පනී ඇයගේ එකම ගින්නට පුද කරන්නට එකම අලු ගොඩ වීදවෙන්නට සැනසුමකි ඔහුට එය ලද නොහැකි මේ ලොවේ වවු කුසින් උපත ලත් සත්ව කෙනෙකු වවු කුසින් උපත ලත් සත්ව කෙනෙකු අන් කවර ලෙසකින්ද අවසනක් පතන්නේ අන් කවර ලෙසකින්ද
අවස නත් පතන්නේ මේ කතාව ද අපි අහලා තිනවනේ අර ලෝකේ ජීවත් වෙන්නට ලස්සන ඕනෑවේ ලෝකේ ලස්සන වෙන්නට දෙදෙනෙකු ඕනෑවේ මේ දෙන්නෙක් ගැන මේ දෙන්නගෙන් පළමු යන තමයි මනමේ නාට්‍ය සිංහබහු නාට්‍ය දෙවන නිෂ්පාදනයේ සහ මහාසාර පළමු සහ දෙවන නිෂ්පාදනයේ පේමතෝ ජායති සෝකෝ ප්‍රථම නිෂ්පාදනයේ අංග රචන ශිල්පියා සහ ඇඳුම් නිර්මාණ ශිල්පියා ඔහුයි ඊට අමතරව හෙන්රි ජයසේනන්ගේ පෞකාරයෝ ජනේලය දානන්ද ගුණවර්ධනගේ නරිබෑනා ගුණසීන ගලප්පත්තිගේ සඳකිඳුරු මූදුපුත්තු දේවතායලි එවැගේම ෆීලික්ස් ප්‍රේමවර්ධනයන්ගේ මිනිස් ගති යන නාට්‍යවල ප්‍රධාන අංග රචන ශිල්පියා ඔහුයි ඒ ඔහු එතකොට ඇය ඇයත් කලාවට බොහොම ආදරය කරා කලාවට සම්බන්ධ වෙන්නේ ඇය රංගන ශිල්පිනියක් වශයෙන් ඇය චිත්‍රසේන වජිරා කලායතනට සම්බන්ධ වෙලා ලෝකේ පුරාම නර්තන කණ්ඩායමකට සම්බන්ධ නිත්‍ය සමාජයක් විතර ගමන් කරනවා ඔස්ට්‍රේලියාවට ඇතුළුව ඇයත් අධ්‍යාපන ශාස්ත්‍රයේ හිලටම යනවා ගිහිල්ලා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යවරියක් බවට පත් වෙනවා ඉතින් මේ දෙන්නගේ ලස්සන කතාව තමයි මේ කියන්න හදන්නේ ඔහු මේ අපි ඉදිරියේ ඉන්න පද්ම කුමාර එදිරිර මහතා ඇය බිරිඳ සිරිමාවෝ චන්දසිංහ මහත්මිය එදී අපි පුංචි සිහිවටනයක් දෙන්න තියෙනවා ඔබ දෙදෙනාට මම ආරාධනා කරනවා අපේ මෙල්බන් වේදිකා නාට්‍ය ගණනාවකට ලංකාවෙන් හිටගෙන අල්ලා ඉදිරිපත් කරන්න වේදිකාවට එන්නේ නැතුව එක්කෝ ආලෝක කරන පද්ධතිය ස්ථානය තුල එහෙම නැත්නම් පිටුපසින් ඉඳලා උදව් කරපු අපි කවුරුත් දන්න ආදරණීය උපා අයියට උපා උපදාස මහතාට ලන්දක ගියස් මිනි පහන් ලෙස දිලෙන බවනෙක් කවි දීපක නොඇද වූයෙමි තතුනු දත්තෙන් ඔබ දුටු වේලේ සැබෑවිය වරින් වර ආලෝක වන සැටි මෙස්තික වරින් වර ආලෝක වන සැටි වරින් කලි නිවි යන සැටි පසක් නොකෙලිමි මෙතුවාකල් ඔබ දුටු වේලි සැබෑවිය පේමතෝ ජායති සෝකෝ පේමතෝ ජායති භයං පේමතෝ විප්පමුත්තස නත්ථි සෝකෝ කුතෝ භං මගේ නෝනේ කියන්නේ තාකේ ඉතින් මම කිව්වනේ අනිත් අය වේදිකාවට ගේන්න නිතරම උත්සාහය නිසා උපాయ වේදිකාවට ආපු වෙලාවට එහෙම යන්න දෙන්න උමනාවක් තිබුණේ නැහැ අපිට. ඉතින් මේ තුන් දෙනා නිතරම එකට හිටපු එකට දේවල් කරපු තුන් දෙනෙක්. ඉතින් තුන් දෙනාගෙන් දෙන්නෙක් දැන් වේදිකාවට ආවා. බන්දු දිසානායක සහ උපා උපදාස. තව එක්කෙනෙක් අඩුයි. අපි යාට ආරාධනා කරනවා. පුංචි සටහනක් අපි ලිව්වා උපාය ගැන. ඒක ඔබට කියවන්න කියලා. සෑම් අයියට සෑම් වීරරත්න මහතා. Classical Adhinaga, presented to Mr. Upa Upadasa in appreciation of his significant and profound contributions to the Sri Lankan community theatre in Melbourne over four decades. Upa's work with the Sri Lankan community in various art forms has helped to diversify and enhance Melbourne's multicultural fabric. Upa, Melbourne Sri Lankan Theatre Community salutes you. Ranga Madalin Gihandak, 18th April 2021. අපි ආරාධනා කරනවා අපේ මෙල්බන් කන්සල් දූරන්දර කපිල ෆොන්සේකා මහතාට මේ සිහිවටනය උපා උපදාස මහතාට පිරිනමන්න කියලා.
दाने दे संतर दाने दे संतर बोदोस्किया मागे बोदोस्किया सिविदे से वैसियो की पी पन्ना मालू ये में वन पन्ना मालू ये में वन बोदोस्किया मागे बोदोस्किया Visa to work, study or live in Australia can be very challenging due to the complexity of the rapidly changing visa system. Destiny Migration Solutions will lodge your application and obtain your visa by managing the entire process for you. For your convenience, we have offices in Sri Lanka and Melbourne. Destiny Migration Solution and Australian study options through Destiny Education. Destiny Migration Solutions, your trusted partner in Australian migration. स्वामी पादचारिका ए बेऊ नोकिया बेरी ए बेऊ नोकिया बेरी मम स्वामी पादचारिका मम स्वामी पादचारिका पुर वरदन रन आग नर नामे पुर वरदन करन आग नर नामे गंभीर ते दैति कुंस्तन इनुपुरे कुंस्तन इनुपुरे पुर वरदन आग नर नामे मंत्र
තෑගිලෙසට දැන් ගෙන යාමි රස කැවුම් තෑගිලෙසට දැන් ගෙන යාමි රස කැවුම් පාලේ බැඳ මාගේ ලම්යවන් ඒ බැඳ මාගේ ලම්යවන් එන්නේ පිමේ මල් කෝලා පාරියන්නට බැමුන්ද සමගින් පාරියන්නට බැමුන්ද සමගින් මව්පියෝ නිදහස් වෙන්න සීතා බැඳ දුන්නේ යා මාමේ අඟුටු මිටියට දුන්නේ යා මාමේ අඟුටු මිටියට අඟුටු මිටියාවට මං සුන්දරිය නැත්ද හැදරුව මං हमुदावे नायके सिंधु लसन अभी उत्तम वन लोव पतला इंगलंत नमी युतु विपुला तुंग सीरिं रेंदु सकला दिस लंडन पुरवर निमला රජසේවනි නිති ගම්බීර ලන්නේ රුකුන් ආව යුද සුන්දර වෙන්න විකුන් මාගේ තෙද දීර්ගේ සිතුනාදේ පන්නා මිග පන්නා යන වැන්නා කෙසරින්දු सुन्ना बल कन्ना हद पिन्ना हद पीन्दु महागिरि दबे नगिनवा महागिरि दबे नगिनवा महागिरि दबे नगिनवा अपयन मग गिनियाउवे हिरि पोद पिनि वेहि अल्ले अपयन मग गिनियाउवे हिरि पोद पिनि वेहि अल्ले समनल सुरंगना लोके अरुणलु प्रभात दे दुन्ने समनल सुरंगना लोके अरुणलु प्रभात दे गमने केलवर दुट्टुवे कौरुद महागिरि दंब तरणे कले कौरुद गमने केलवर दुट्टुवे कौरुद महागिरि दंब तरणे कले कौरुद सिद्धि जय में सीन इसौवे जसकोलम कीन नाट्य में दयानंद गुणाधारी के जस लंजिना नाट्य में चरित्र करे जस यक चरित्र करे मनो अपि ये सिंधु हम ගම්වල සමතන අවිද කොසිනේ වෙල්ලාව කරෙදි අසුරා ගන්නේ සොඳ සොඳ පිරුවට වියන් බඳින්නේ පෙඩි හමාවද සබේ නටන්නේ මෙරට සිටිනා महतुंग अनता आमी बियान बांधी नाले समेराता लोना मुनि राधके श्री दलता पिंगमी
विलंद जाति अति कलंद्रन कूडुवे गिरवा दमाला यन्ने इगिली रौदिदी लबना सेवन सपता कवाला विलंद जाति अति कलंद्रन कूडुवे गिरवा तमाला यन्ने इगिली रौदिदी लब ना सेवन सपता उपन्नत यम के नित मेलोवे मरनयत कुटायत नलले उपन्नत यम के नित मेलोवे मरनयत कुटायत नलले मरनयत ऐद में केटुवे महाबंबा मनुसता नलले දුටුවම් රජුගේ සතුරන් නැසලා අනුරාධපුර නගරය බොහොම ලස්සනට හදාගෙන යන ගමන් රුවන්වැලි මහසෑය හදාගෙන යනවා. අපි අහලා තියෙනවා එයාට ඉවර වෙනකන් ජීවත් වෙන්න බැරි වුණා කියලා. ඒකට තියෙන ජෝන් සීලා ලියලා ඒක ඇතුලේ පොඩි කතාවක් වතක් මේ නගරය අලංකාර කරන කාලේ පොකුණු අරමෙව හදලා තියෙන කාලේ නාගලෝකෙන් එනවා නාග කන්‍යාවියක්. එයා ඇවිල්ලා මේ පොකුණේ නාන ගමන් මේකේ ලස්සන විචිතුරු දැකලා संतोष भी अभी तक मेतन ये नाग कन्या ओकुनु सीत पेंपी सरन हंस से रुगोम ओकुनु सीत पेंपी सुवंद पात ओलु आदि नो एक पुष्प අශෝක කුමාර නාට්‍යයේ සාලිය කුමාරයයි
අශෝක මාලයි හම් වෙන වෙලාවේ වෙන සිද්ධිය ඒ නාට්‍ය මේ විදිහට ප්‍රකාශ වෙනවා අපි බලමු අදත් ඒ රසය විඳ ගන්න පුළුවන් ඉතින් කියලා ජාතිය මාගේ පාල නිසා ආලට බියයි මං ආල වේලෙන් ගෝත්‍ර ගති ආල වේලෙන් ගෝත්‍ර ගති සුන් කරලාමි මං රාජ සපා මම ලක්දීවති නිසා අත්පසුරෙන් දුරු පෙම්බරය බඳ පන්දාසෙනි සිටිනි ලියවැල් පැටලි ගොසිනි පුෂ්ප පිපි මකරන්න කලාවි මොරුතේ පුෂ්ප පිපි මකරන්ද කලාවි මරුතේ හැමිලා මල් මත රංගන මණ්ඩපයේ මෙම මල් මත රංගන මණ්ඩපයේ මෙම මන්ද බලා හිඳිනේ තව පෙම්බර මා ස්වාමිනේ අන්න බලන් සඳරන් තැටියෙන් සුදුසිත ගඟුල් ගලනා හද ශෝක තැවුල් නිවනා ඔබට හිතනවා ඇති මේ වාදක කණ්ඩායම මාස්ටර් ඉන්නවා අන්තිම දවසේ එන්න ඇත්තේ වැඩ පුළුවන් කියලා නෑ පුහුණින් තිබ්බ හැමදාම මේ වෙනකන් තිබ්බ හැම පුහුණුවිටම පාස්ටර් ආවා බොහොම ස්තුතියි එවගේම කැමරන් අයියා ඔහිත උඩබෙල තබ්ලා වාදනයේ සාමී ප්‍රසංගේ ප්‍රධාන සංවිධායකරුන් හතර දෙනාගේ කෙනෙක් සංගීතය බාරගෙන නුවන් මේක ලස්සනට කරමු කිව්වේ නාලක බොහොම ස්තුති නාලක ගායක කණ්ඩායම නිමේෂ ගමගේ හිරන්‍යා මනෝරත්න වාසනා විරකෝන් මිලංකා චන්ද්‍රජිත් සෙව්වන්දිකා බේරත්න නාලිකා බේරත්න අංජිත චන්ද්‍රජිත් රෝහණ කරුණාරත්න හේමන්ත ඩයස් බානුක මනෝරත්න ඊට පස්සේ මේ මෙතනට පේන්නේ නැති වැඩ ගොඩක් කරපු අය චිත්‍ර වස්ත්‍ර සකස් කරේ ජගත් මුණසිංහ ස්ටේජ් මැනේජර් ජගත් කොතලාවල ආලෝකකරණයේ උදේ බණ්ඩාර ඊට පස්සේ කාටවත් නොපෙනී වේදිකාවෙන් ඉදිරියේ ඔගලන්ගේ සංවිධාන කටයුතු කැම්පින් කටයුතු හැම එකක්ම බලාගත්තේ අමරසිංහ අමුණුගම මේ සංවිධානය කරන්න මූලික වෙච්ච නාලකයි මාට් එක සම්බන්ධ කරන කෙනෙක් තමයි අශෝක සිල්වා සමග වරුණ සාවින්ද ඉතින් අපේ මේ අද ශබ්ද පරිපාලනය සමිත ජේ දැන් මෙන්න මේ ගීතය මේ ගීතයට අපිට අවසර දුන්නට සරච්චන්ද්‍ර මහත්මියට ලලිතා සරච්චන්ද්‍ර මහත්මියට අපගේ ගෞරවනීය ස්තුතිය මේ ගීතයත් සමග අපි ඔබෙන් සමු ගන්නවා තවත් දවසක හමුවීමේ බලාපොරොත්තු වෙමි. පල්ලෙන පිඳලා ලෙන්දොර ඇරලා ගල්ලෙන බිඳලා ලෙන්දොර හැරලා සිංහවා ගල්ලෙන බිඳලා ලෙන්දොර හැරලා සිංහබා මා සඳුර
සඳුර සිංහ සීවලි කල්ලෙන බිඳලා දෙන්දොර හැරලා ගොසින් සැම දෙන නැතේ කිසිවෙක් මම දැන කතිමි මම සැක කළේමි සිංහබා සිංහබා ලෙන තුල නොවේති පෙරලා නොයේති දෙන තුල නොයේති පෙරලා නොයේති මම දැන ගතිමි මම සැක කළෙමි මම දැන ගතිමි මම සැක කළෙමි සුරතල් තියනිය මුල කැටි වදනි මාසන සංගිය ආහාර විසන් සුරතල් දියනිය මොල කැටි වදනින් මාසන සන්නිය ආහාර පිසන්නිය කවන්නිය පොවන්නිය මාගෙන පියවන්නිය වනේ කම්පිත අසන්නිය සොයන්නිය ආවන්නිය ඕවන්නිය මාගෙන පියවන්නිය වනයේ දුකම්පිත ආසන්නිය සොයන්නිය ඇත්කොසින්ය ඇත්කොසින්ය ඇයි සුදුදුවනියේ නුඹවත් නොසිටියේ ඇයි සුදුදුවනියේ නුඹවත් නොසිටියේ සොහොයුරානම් හොල මොල ගති ඇත නුඹමින් මුතු නැත සොහොයුරානම් ඔල මොල ගති ඇත නුඹමින් මුදු නැත ඔහුගේ අනටද කීකරු ඔහුගේ පෙරලා එන්නේද ඔහුගෙන් ගැලවි ඔහුගේ අනටද කීකරු ඔහුගේ පෙරලා විනයාක්සේ පතිත වූ අහසින් කිස මතට දෙදරුම් දී මම වාම ඉදුරන් අඳුරු කරමින් පහරිනා රුදුරු මම වාම ඉදුරන් අඳුරු කරමින් පහරිනා නැත්ත දරුවෝ මා කෙරේ ලැදි උන්ට මාගෙන් උගේ වරදද නැත්ත දරුවෝ මා කෙරේ ලැදි උන්ට මාගෙන් උගේ වරදද උන්ට මාගෙන් කිම්ද ඌ වරදා උන්ට මාගෙන් කිම්ද ඌ
වරදා විශ්වාම සමග ආලේනා දරුරුවන් දෙදෙනෙකුදී දරුවන් දෙදෙනෙකු තීමා පෙම්බර ඇයි දරු කිව්නේ දරුරුවන් දෙදෙනෙකු තීමා පෙම්බර ඇයි දරු කිව්නේ දරුවෝ මාගෙරේ ලැබි උන්ට මාගෙන් ඌයේ වරදද නැත්ද දරුවෝ මාගෙරේ ලැබි උන්ට මාගෙන් ඌයේ වරදද උන්ට මාගෙන් කිම්ද ඌ වරදා උන්ට මාගෙන් ගොස් සෙදින මම සොයනේ මිවන වෙත සියලුම ගම රට නරකැල හැසිරෙන ගොස් සෙදින මම සොයනේ මිවන වෙත සියලුම ගම රට නරකැල හැසිරෙන නොදන් ඉතිහාසයක් නුපුරුදු එතිදෙන මෙමිනෙත පිරිපත පළකනු කෙලෙසද උදලයි තිහසරක් උපුරුදු මෙමිනෙත පිරිපත පළකනු කෙලෙසද දිරිය දිමුත් පුත නරයකි ගතමුදු ලොව දැක නැත අදවන තුරු කිසි කල දිරිය දිමුත් පුත නරයකි ගතමුදු ලොව දැක නැත අදවන තුරු කිසි කල ගොස් සෙදින මම සොයන්නේ නිවන් වෙත සියලුම ගම රට නරකැල හැසිරෙන නොදයි ඉතිහාසයක් නුපුරුදු එතිදෙන පැමිණෙත පිරිපත පළකනු කෙලෙසද දිරිය දිමුත් පුත නරයකි ගතමුතු නොදැක නැත වත වෙනතුරු කිසි කල